දැන් තමයි අපි හැටින් වලට ආවේ. දැන් වෙලාව 12යි 20 විතර ඇතිනේ. 12යි කාලයි සීතලයි. තාම කාලත් නැහැ. කාලා කරලා මෙතන ඉඳලා අපි දැන් මේ කොහෙද ඉන්නවා? ඔව් මෙහි කොහෙද ඉඳලා උදෙන්ම තියෙන නල්ලතන් ඉන්න බස් එක යන්න තමයි හිතන් ඉන්නේ. උදේට සෙට් එකමු. අම්මෝ. ඔක්කොම රසයි. පිටිමාමු කඩු දේවලු. ඕහෝ යාළුවනේ යන්න මේවත් කියනවා. මම අපි දැන් ක්‍රීම් බනිස් එක ගමුද? අනේ මේ දවිඳු මේ පාන්දර මගෙන් අහගන්න එපා මොකුත්.
කොඩු කාර්යයේ ටාරිෆ් ටික ඉවර කළා අපි වලේ කොඩු බල්ලගේ ටාරිෆ් ටික ඉවර කළා ගත්තා ඔය යන්නේ යන්නේ මාර්සිකලයි දීදුබයි දැස්සයි ඒත් ගමනක් නැහැ බඩ යනවා කොහොම හරි යනවා කවුරු සම්පූර්ණ නැහැ මගේ නෑ අපි ඉතින් කවුරුහරි අපේ කියලා තාම නම් කවුරු සම්පූර්ණ නැහැ ඒත් ගමන යන්න ඕනි බලමු උදේ ඡන්ද දෙන්න කොල්ලෝ සැපේ යනවා සැපේ කොල්ලෝ ජය වේවා කොල්ලෝ දැන් නගින ගමන් ඉන්නේ හරි අමුණෙත් නෑ මක දිගට අපි විතරයි ඉන්නේ මේකටම තාම කවුරුත් නෑ බල්ලෙක් සත්‍යයක්වත් නෑ මේ ඇත්තට හොඳට සෙට් වුණා හොඳට නෑවා හොඳට සල්ට ගහනවා බලමු යා බුරු දෙලා මාතල් ජග්ගයක් දෙන්නයි
උඩ ඉන්නේ. දැන් ආපු ගම මීටර් එක ගහලා ඔක්කොම උඩ මොළුවක් ගහලා තියෙන්නේ අපි දැන් කියලා බැලුවේ ඉන්නේ අපිට වහලා කොමාරි දැන් ඉදුවන් තරක් පොඩ්ඩක් පහළ යාලා හයිඩ් විතරයි. මේ වෙලාව 6යි ඩක්කාල කොමාරි බහලා හිත තැනක් හොයා ගන්න ඕනි. ඉතලා දැන් කටු දාලා වැඳලා කරලා අපි වහල්ට යන්නේ ෆොටෝක්වත් ගහන්න විදියක් නැහැ. ඔක්කොම මීටර් එකෙන් ගහලා පට්ටියක් තියෙන්නේ අසත් එක්ක අපි වහල්ට ගිහින් සෙට් වෙමු. ඕකේ.